අයිබෝන් කියලා පිළිගන්නවා වෙබ්කොඩ් සිංහල YouTube channel එකට. අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද WordPress theme එකට අදාළව settings ටිකක් හදාගන්නේ කියන එක. මම ඒක උදාහරණයකින් ඔයාලට පැහැදිලි කරොත් අපි අපේ site එකට ගිහින් බලුවොත් මම දැන් ඉන්නේ මේ about කියන page එකේ. ඔයාලට පේනවා මෙතන about කියන එකේ මට පෙන්වන්නේ about page එකට යන URL එක. සාමාන්‍යයෙන් ඔයා WordPress කරලා තියෙන කෙනෙක් නම් ඔයා දන්නවා මෙතන අනිවාර්යෙන් එනම් පෙන්වන්න ඕනේ site title එකයි about page එකයි. ඒ කියන්නේ අපි default title එක පාවිච්චි කරනවා නම් අපිට ඕන නම් customize කරලා ගන්නත් පුළුවන්. හැබැයි මෙතෙන්දී එහෙම පෙන්වන්නේ නැහැ. මම contact page එකට ගිහින් බලුවත් ඔයාලට පේනවා සම්පූර්ණ URL එක තමයි පෙන්වන්නේ. එතකොට ඒ වගේම මම ඔයාලට dashboard එකෙන් ගිහින් බලුවොත් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් WordPress අපි third party theme එකක් පාවිච්චි කරනවා නම් ඒ theme එකේ ගොඩක් වෙලාවට කියන්නේ අනිවාර්යයෙන්ම මේ featured image එක by default enable කරලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් අපි මේ about page එකට ගිහින් බලුවොත් මට featured image section එක බලන්න බෑ. මම ඕනනම් තව page එකකින් පෙන්නන්නම් blog page එකකින්. මම blog page එකට ගියත් මට ඒක පෙන්වන්නේ. ඒ වගේම අපිට දැන් ඔන්න වුණොත් තව menu item එකක් සාමාන්‍යයෙන් අපි footer එකට menus දානවා. දැන්ට අපි තියෙන්නේ අපි function එකේ මේ register කරගත්ත primary menu විතරයි. ඒ වගේ දේවල් ඒ වගේම custom image dimension එකක් අපිට register කරගන්න ඕන නම් අන්න ඒ වගේ දේවල් වලට අපිට පුළුවන් WordPress එකේ settings ටිකක් හදන්න. මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඒ දේ කරගන්නේ කියන එක. ඔයාලා function file එකට යන්න. function file එකට ගිහිල්ලා මෙතන මම කියන්නම් after setup theme කියලා. මෙතන function එකක් දාගන්නවා. මම දාන්නම් wcs setup කියලා. මේකදී මම action එකක් ලියාගෙන ඉන්න. මෙතෙන්දි මම ලියන්න ඕන action එක add action. after setup theme terminal wcs underscore setup මේ විදිහට. ඊට පස්සේ මම ඉස්සෙල්ලම කරන්න බලාපොරොත්තු වෙන්නේ මම ලියනවා add theme support. මට ඉස්සෙල්ලම ඕනේ title tag එකට දාලා theme support එක enable කරන්න. මම ලියනවා මෙතන title tag කියලා. මේකම copy එකක් කරන් මට ලියන්න පුළුවන්. මට ඕන වෙනවා featured image එක enable කරන්න. ඒකට අපි පාවිච්චි කරන්නේ post thumbnails. දැන් අපි contact එකේ ඉන්නේ. මම මේ page එක refresh කරොත් ඔයාලට වෙනවා දැන් contact WCS theme කියලා අපිට පෙන්නනවා. මම about එකට ගියත් about WCS theme. blog page එකේ බලුවොත් අපිට දැන් title tag එක setup වෙලා තියෙනවා. ඒ වගේම මම මේ දෙවෙනි code එකේ තියෙන enable කරා featured image එක දැන් මම ගිහලා dashboard එකේ page එකට ගිහිල්ලා about page එකට යන්න. දැන් ඔයාලට පේනවා දැන් මේ featured image එක enable වෙලා තියෙන්නේ. ඒ වගේම මම මෙතෙන්දිම හදාගන්නම් මට තව menu item එකක් register කරගන්න ඕනේ. මම menu එකක් register කරගන්න ඕනේ footer එකට. එතකොට අපි කලින් කරේ මෙතෙන්දී menu item එකක් menu එක register කරා. මට මේක අයින් කළා. මේ සම්පූර්ණයෙන් අයින් කළා. මට menu setup එකක් මෙතනින්ම ලියා ගන්න පුළුවන්. මම මෙතනින් ලියනවා menus. මට කියන්න පුළුවන් register new menus. මේකෙදී array of elements pass කරන්න පුළුවන්. array එක ලියනවා. ඉස්සෙල්ලාම කියනවා primary
මම කියන මෙතන main menu එක මෙතෙන්දී මම ලියන්න ඕනේ text domain එක. මෙතෙන්දී ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා මේ මෙතන අපි double underscore දාන්නේ. මෙතන double underscore එක දාන්නේ අපි හදන theme එකක් translation ready කරන්න. ඒ වගේම මෙතන මේ WCS කියලා කියන්නේ මගේ theme එකේ text domain එක. ඔයාලට මතක නම් අපි මේ theme එක ලියද්දි මම text domain එක define කරලා දෙනවා WCS කියලා. අන්නේ WCS කියන එක තමයි මෙතෙන්දී පාවිච්චි කරන්නේ. ඒ වගේම මට ඕනේ තව theme එකක් theme location එකක් මම ඒක footer කියලා ගන්නවා. මෙතන කියන්න footer menu කියලා. මෙන්න මේ විදිහට මේ menu එක register කරගත්තාම මට පුළුවන් මම කලින් දාලා තිබ්බ මෙන්න මේ menu එක අයින් කරලා මේක save කරන්න. මම page එක refresh කරනවා. මම back end එකට ගියා. ඔයාලට පේනවා menus කියන එක ඒ විදිහටම තියෙනවා. මම menus create කරලා බැලුවා. දැන් ඔයාලට පේනවා main menu කියන එකට අමතරව තව footer menu කියන එකක් මෙතන පෙන්නනවා. ඒ වගේම තමයි front end එකේ menu එකේ කිසිම වෙනසක් වෙලා නැහැ. මෙන්න මේ ටික තමයි මට මේ පාඩමේදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන මේ settings ටිකක් හදාගන්න විදිය. මීට අමතරව මේකෙදී තව ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන්. text domain එක අපිට load කරගන්න පුළුවන් function file එකට. ඒ වගේම custom dimensional images crop කරන ඒ functions ලියන්න පුළුවන්. HTML5 support කරන blog post type වලට අපි මෙතන enable කරගන්න පුළුවන්. ඒ වගේ සහ ඒ කිව්වටත් වැඩිය ගොඩක් දේවල් ඔයාලට මෙතෙන්දි කරගන්න පුළුවන්. මේ දැනුමත් ඔයාගේ මේ WordPress development වලට එකතු කරගන්න ඇති කියලා හිතනවා. එහෙනම් ඔයාලව ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙන්න.